Hello friends, so අදන්නවා මේ වීඩියෝ සීරීස් එක දැක්ක ගමන් thumbnail එක දැක්කම මේ වීඩියෝ සීරීස් එකෙන් මොකක්ද වෙන්නේ කියලා ඔයාලට එදිනදා ජීවිතයේදී කතා කරන්න අවශ්‍යම කරන වචන සහ වාක්‍ය එකතුවක් තමයි මම මේ වීඩියෝ සීරීස් එකෙන් කරගෙන යන්නේ. මේක වීඩියෝ 11 එක වොලියුම් 11 එක කලින් වීඩියෝස් ටිකක් බැලුවේ නැත්නම් ඔයාලට බලන්න අවශ්‍යයි නම් channel එකට ගිහිල්ලා ඔහොමම බලන්න ඔයා ඒ වීඩියෝස් ටිකත් මොකද ඉතාමත් වැදගත් ඔයාගේ ලයිෆ් එකට ඔයා ඉංග්‍රීසියෙන් කතා කරනවා නම් එහෙනම් අද වීඩියෝ එකට යමු. වීඩියෝ යන්න කලින් මම පොඩි ඉල්ලීමක් කරනවා වීඩියෝ එක අවසන් වනතුරු ඔන්ලයින් නරඹන්න. ඒක තමයි ඔයා කරන ලොකුම උදව්ව මේ channel එක grow වෙන්න. හරි අපි එහෙනම් ගිහිල්ලා බලමු අද වාක්‍ය විසිපා මොනවද කියලා. He gets aggressive when he is drunk. ඔයා මේ වගේ මිනිස්සු දැකලා තියෙනවද? බිව්වට පස්සේ ටිකක් කලහකාරී විදිහට හැසිරෙන, ටිකක් තරහ යන, වලිදා ගන්න ඒ වගේ මිනිස්සුන්ට තමයි මේ වාක්‍ය කියන්නේ. He gets aggressive. ඔහු කලහකාරී කෙනෙක් බවට පත් වෙනවා. වලිදා ගන්න කෙනෙක් බවට පත් වෙනවා. When he is drunk. මෙතන drunk කියන්නේ මත් වෙනවා කියන එක. ඔහු මත් වෙච්ච වෙලාවට ඔහු කලහකාරී පුද්ගලයෙක් බවට පත් වෙනවා. It is a dangerous aggressive dog. ඌ දරුණු ඒ වගේම ටිකක් සැර බල්ලෙක්. He is a dangerous aggressive dog කියන්නේ අන්න ඒක. He is an aggressive person. සමහර මිනිස්සු ඉන්නවා ඉක්මනින් කේන්ති යන aggressive person කියලා කියන්නේ ඉක්මනින් කේන්ති යන කෙනෙක්ට. He is an aggressive person. ඔහුට ගොඩක් තරහ යන පුද්ගලයෙක්. Do you remember me? ඔයාට මාව මතකද? Do you remember me? I used to work with you many years ago. මෙතන used to කියන එකේ තේරුම පාවිච්චි කළා කියන එක. මම used to කියන පදේ පාවිච්චි කළා තවත් වීඩියෝ එකක් ගෙනම් මේක ටිකක් සංකීර්ණ කතාවක්. මෙතෙන්දි කියන්නේ ඉස්සර ඔයා කරපු දෙයක් හැබැයි දැන් කරන්නේ නැහැ. ඉස්සර අත්දැකීමක් ගැන ප්‍රකාශ කරන්න තමයි used to පාවිච්චි කරන්නේ. Do you remember me? ඔයාට මාව මතකද? I used to work. මං ඔයත් එක්ක වැඩ කරමින් හිටියා ඉස්සර. හැබැයි අවුරුදු ගානකට කලින්. දැන් මම වැඩ කරන්නේ නෑ ඔයත් එක්ක. ඉස්සර මම වැඩ කළා. දැන් කරන්නේ used to පාවිච්චි කරන්නේ අතීතේ තිබ්බ පුරුද්දක් අත්දැකීමක් කියන්න. හැබැයි ඒක වර්තමානයට එන්න බෑ. අතීතේ ඉවර වෙලා තියෙන්න ඕනේ. She gave birth to twins a week ago. She gave birth. ඇය උපත ලබා දුන්නා to twins. නිවුන් දරු උපතක් තමයි යා ලබා දීලා තියෙන්නේ a week ago. සතියකට කලින්. It happened a long time ago. It happened. ඒක සිද්ධ වුණේ a long time ago. ගොඩාක් කාලයකට කලින් a long time ago. The first edition was published 10 years ago. ඔයගොල්ලෝ දන්නවා පොතක් පබ්ලිෂ් කරනකොට ඒක නිකුත් කරනකොට ඒකේ සංස්කරණ කටයුතු වෙනස් කරනවා. පොතක් මුලින්ම print කරාට පස්සේ ඒක ආයි print කරනවා. තව පොත විකිනනවා නම් තවදුරටත් print කරනවා. මෙතන first edition එක කියලා කියන්නේ මුලින්ම සංස්කරණය කළේ අවුරුදු 10කට කලින් කියන එක. She left home 10 minutes ago. She left home. ඇය ගෙදරින් ගියා විනාඩි 10කට කලින් 10 minutes ago. I quit smoking 3 years ago. සමහරු දුම් බොන්න පටන් අරන් කාලයක් ගිහිලා නවත්තනවා. ඉතින් අපි කියනවා මම අවුරුදු 3කට කලින් මම අවුරුදු 5කට කලින් සිගරට් බොන එක දුම් බොන එක නැවැත්තුවා කියන එක. ඉතින් මෙතෙන්දිත් ඒ වගේ කතාවක් තමයි කියන්නේ. I quit smoking 3 years ago. අවුරුදු 3කට කලින් මම දුම් බීම නැවැත්තුවා. දුම් බීමෙන් ඉවත් වුණා. Not long ago I witnessed a traffic accident. Witness කියන එකේ තේරුම් කිහිපයක් තියෙනවා. සාක්ෂිකරුවට ඇසින් දුටු සාක්ෂිකරුවටත් witness කියලා කියනවා. මෙතන verb එකක් විදිහට තමයි පාවිච්චි වෙන්නේ. දැක්කා කියන එක මම ඒක ඇහින් දැක්කා කියන එක තමයි මෙතෙන්දී ගන්න පුළුවන් අපිට. Not long ago ටික කාලයකට කලින් ගොඩක් කාලයකට කලින් නෙමෙයි. I witnessed a traffic accident. මම දැක්කා රථ වාහන අනතුරක්. She was here just a minute ago. විනාඩියකට කලින් ඇය මෙහෙ හිටියා. එයා මෙහෙ විනාඩියකට කලින් හිටියා ඔයා හොයනකොට. She was here just a minute ago. I agree with you. මම ඔයත් එක්ක එකඟ වෙනවා. agree කියලා කියන්නේ එකඟ වෙනවට
to a certain extent. certain කියලා කියන්නේ යම් කිසි නිශ්චිත, extent කියලා කියන්නේ මොකක් හරි ප්‍රමාණයක්, මෙච්චර ප්‍රමාණයක් කියන එක. අපි සමහර අය එක සමහර දේවල් වලට සම්පූර්ණයෙන්ම එකඟ වෙන්නේ නැහැනේ. හැබැයි යම් කිසි දුරකට එකඟ වෙන්න පුළුවන්. I agree with you to a certain extent. මම යම් කිසි දුරකට ඔයත් එක්ක එකඟ වෙනවා. Her initial reaction was to say no. But she eventually agreed to help. සමහරු මොනවා හරි දෙයක් අපි ඉල්ලුවාම මුලින් කැමති වෙන්නේ නැහැ. හැබැයි පස්සේ කැමති වෙනවා. Her initial reaction කියලා කියන්නේ ඇගේ මුල් ප්‍රතිචාරය, මුලින්ම දැක්වූ ප්‍රතිචාරය was to say no. No කියලා තමයි මුලින් කිව්වේ. But නමුත් she eventually agreed to help. අවසානයේදී ඇය එකඟ වුණා උදව් කරන්න. eventually කියන්නේ අවසානයේදී කියලා කියන එක. They agreed on a joint ස්ටේට්මන්ට්. ජොයින්ට් ස්ටේට්මන්ට් එකක් කියලා කියන්නේ හවුල් ඒකාබද්ධ ප්‍රකාශයක්. ඒගොල්ලෝ එකතු වෙලා දෙන ප්‍රකාශයක් තමයි ජොයින්ට් ස්ටේට්මන්ට් එකක් කියලා කියන්නේ. They agreed ඔවුන් එකඟ වුණා on a joint statement හවුල් ප්‍රකාශයකට. I agree with your opinion. මම එකඟ වෙනවා ඔයාගේ මතයට. opinion කියන්නේ අදහස, මතය කියන එක. I agree with your opinion. I partly agree with you. partly කියන්නේ අර්ධ වශයෙන්, සම්පූර්ණයෙන්ම නෙමෙයි. I partly agree with you. මං ඔයත් එක්ක අර්ධ වශයෙන් එකඟ වෙනවා. සම්පූර්ණයෙන්ම එකඟ නෑ හැබැයි. I agree with you on this point. point එකක් කියන්නේ කාරණයක් කියන එක. I agree with you. මං ඔයත් එකඟ වෙනවා මෙන්න මේ කාරණේදී on this point. I don't agree with their policy. policy කියන්නේ ප්‍රතිපත්ති වලට. සමහරුන්ගේ ප්‍රතිපත්ති වලට සමහර අය කැමති නැහැ. රජයේ ප්‍රතිපත්ති වලට සමහරු කැමති නැති වෙන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන්නේ ඒ වගේ කතාවක්. I don't agree. මම එකඟ වෙන්නේ නැහැ with their policy. ඔවුන්ගේ ප්‍රතිපත්ති වලට. He didn't agree to my proposal. proposal කියන්නේ යෝජනාවට. He didn't agree. ඔහු එකඟ වුණේ නැහැ to my proposal. මගේ යෝජනාවට. I didn't agree with everything he said. මම එකඟ වුණේ නැහැ ඔහු කියපු හැම දෙයකටම. with everything he said කියන්නේ අන්න ඒක. I don't agree with the government's policy on education. I don't agree. මම එකඟ වෙන්නේ නැහැ with the government's රජයේ තියෙන policy on education. අධ්‍යාපනය සම්බන්ධ policies ප්‍රතිපත්ති වලට මම එකඟ වෙන්නේ නැහැ. I agree with her 100%. මම එකඟ වෙනවා ඇයත් එක්ක 100%කින්ම. මම 100%ක් ඇයට එකඟ වෙනවා. 100% කියන්නේ 100%යි කියන එක. I was surprised at how quickly she agreed. I was surprised. මෙතෙන්දී passive voice වලින් තමයි එන්නේ. I was surprised. මාව පුදුමයට පත් කළා. At how quickly she agreed. ඇය කොච්චර ඉක්මනින් එකඟ වුණාද කියන එක සම්බන්ධයෙන් හිතන්න. සමහර කෙනෙක් මොකක් හරි දෙයකට එච්චර කැමති නැති වෙන්න පුළුවන්. හැබැයි එකපාරට මෙයා කැමති වෙනවා නම් ඔයාට පුදුමයක් ඇති වෙනවනේ. ඉතින් මෙතෙන්දී තියෙන ඒවා කතාවක්. I was surprised at how quickly she agreed. They agreed to work together. They agreed. ඔවුන් එකඟ වුණා to work together. එකට වැඩ කරන්නට. I'm glad. මට සතුටුයි. We are all in agreement about that. අපි හැමෝම එකඟතාවයක ඉන්නේ මේක සම්බන්ධයෙන්. මට ගොඩක් සතුටුයි. I'm glad we are all in agreement about this. මේක සම්බන්ධයෙන් එකඟතාවයක ඉන්න නිසා මට ගොඩක් සතුටුයි. guys ගොඩක් ස්තුතියි මේ වෙනකම් වීඩියෝ එක බැලුවා නම් මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාගෙන යන්න. යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න ඕන channel එකක් තමයි English සිංහලෙන් online කියලා කියන්නේ. ඉතින් මේ වගේ ගොඩක් videos බලන්න කැමති නම් දිගටම අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.